හායි යාළුවනේ, අද අපි පෙන්නන්නේ රෝස පාටින් හැඩ වෙච්ච රෙස්ටෝරන්ට් එකක්. මේක කඩවත ටවුන් එකේ තියෙන පින්ක් පැන්තර් තීම් එකේ රෙස්ටෝරන්ට් එකක්. මෙතන අපිට තෝරගන්න කෑම ජාති ගොඩාක් තියෙනවා. ලොකු මුදලක් වෙන්නෙත් නැහැ. Pasta, rice, beverages, dessert, ice cream, burgers හැම ජාතියම ඔයාලට ඕන විදිහට තෝරගන්න පුළුවන්. මේක තියෙන්නේ කඩවත බස් ස්ටෑන්ඩ් එක ළඟමයි, ගණේමුල්ල පාරට හැරෙන තැනම. එතකොට ඔයාලා හයිවේ බස් එකේ යන්න එනවා නම් ඔයාලට ඒත් ලේසි මෙතනට ඉක්මනට එන්න. පොඩි බබාලා නම් මෙතනට ගොඩාක් ආස වෙයි. පින්ක් පැන්තර්ගේ ෆොටෝ හැම තැනම තියෙනවා. මේ බලන්නකො බලන බලන හැම තැනම රෝස පාටයි. මෙතන ස්ටාෆ් එකත් හරි හොඳයි. තව අපිට ලස්සන ෆොටෝස් ගහන්නත් තැන් තියෙනවා. අපි නම් ගත්තේ චීස් චිකන් පැස්ටා එකක්. ඒකේ හොඳට චීස් දාලා තිබ්බා. හරිම රසයි මෙතන කෑම. ඔයාලත් පුළුවන් වෙලාවට ගිහිල්ලා බලන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට.